හැබැයි ප්‍රශ්න අංක 16 පිටු අංක 57 ප්‍රශ්න අංක 16 ප්‍රශ්න කියමුද බලන්න දෙපාරක් කියවන්නේ රෙඩ් කැප් සර්විස් පුද්ගලික සමාගමේ 2019 මාර්තු 21 දිනට ශේෂ පිරික්සීමෙන් පහත් දැක්කන ශේෂයන් උපුටාගෙන ඇත. මෝටර් වාහන පිරිවැයට 19/3/31ට 20/880යි. මෝටර් වාහන මත සේවයෙන් කිරීම 18/4/1ට 8840යි. පහත් දැක්කන තොරතුරු සපයා ඇත. 2018 ජූලි 1 දින 3000කට මිලදී ගන්නා ලද වාහනය නිවැරදිව ගිණුම්ගත කර ඇත. හයි ගානෙත් තියෙන්නේ වාහනය නිවැරදිව ගිණුම්ගත කර ඇත හයිලයිට් කරගන්න. එය එම වසර තුල මුදලටගත් එක වාහනය වේ. 17 මාර්තු 31 6000ක පිරිවැයට මිලදී ගෙන තිබූ මෝටර රථයක් සීමිත සමනල සමාගමේ 9000කට අගය කරන ලද මෝටර කාර්යයක් සමග 19 මාර්තු 31 දින හුවමාරු කරන ලද හුවමාරුවක්. එදී සීමිත සමනල සමාගම පැරණි එම කාර්යයට අමතරව මුදලින් 5140ක්ද ලබා ගන්නා ලදී. මෙම ගනුදෙනුව පොත්වල සටහන් කර නොමැත. සීමිත රෙඩ් කැප් සර්විස් පුද්ගලික සමාගම විසින් මෝටර් වාහන හීනවන ශේෂකමේ යටතේ 25 බැගින් සත්‍ය වශයෙන් පාවිච්චි කළ කාලය පදනම් කරගෙන ෂෙයා කරනු ලැබේ. ඔබ විසින් 19/3/31 ගේ අවසන් වර්ෂය සඳහා පහත් දාහන් දෑ පිළියෙල කරන්න. මෝටර් වාහන ගිණුම, මෝටර් වාහන සේවයෙන් කිරීම ගිණුම, මෝටර් වාහන බැහැර කිරීම ගිණුම. තව තවක් ගන්න කිව ගන්න. ගන්න ගිණුම් තුනක් ඉල්ලනවා. මෝටර් රථ ගිණුම ඉල්ලනවා. මෝටර් රථ සේවයෙන් කිරීම ගිණුම ඉල්ලනවා. මෝටර් රථ බැහැර කිරීම ගිණුම ඉල්ලනවා. මේ ගානේ මම ඉන්න accounting period එක තමයි 18/4/1 පටන් අරන් 19/3/31 ඉවරන අවුරුද්ද තමයි මම ඉන්නේ. ශේෂදාම මෝටර් රථ ගිණුමේ තියෙන්නේ 19/3/31 ශේෂය වෙනස් කරන්න බෑ කිව්වනේ. මෝටර රථ ගිණුමේ තියෙන ශේෂය දිනය කවදුනත් තියෙන ශේෂය ඉදිරියට ගේන්නේ. විතරක් පිට කළා 20/880ක්. ඒක මුල ශේෂය වෙන්න පුළුවන්, අග ශේෂය වෙන්න පුළුවන්, තියෙන ශේෂය ඉදිරියට ගේන්නේ. මෝටර රථ සේවයෙන් කිරීම ගිණුමේ ශේෂය මුල ශේෂය. ඒක බැරට ගේන්නේ. හරකේ අග ශේෂය මේකේ මුල ශේෂයකට ප්‍රශ්නයක් නැහැ. පහත් දැක්කන තොරතුරු සපයා ඇත. 2018 ජූලි 1 3000කට මිලදී ගන්නා ලද වාහනය නිවැරදිව ගිණුම්ගත කර ඇත. ඒම වසර තුල මුදලටගත් එකම වාහනය වේ. මේ අවුරුද්දේ මෝටර රථයක් අරගෙන තියෙන 3000කට ඒ නිවැරදිව ගිණුම්ගත කර ඇත කියන්නේ මේකේට හර වෙලා තියෙන්නේ. 3000 හර වෙලා තියෙන්නේ. ආයි හර කරන්න බෑ. හරිද? ඉස්සලා ගානේ තේරුම් නැත්නම් මේ ගානේ හොඳට තේරුම් ගන්න.
ඒ 3000 මේකට හර කර ඇත. ආයි හර කරන්න බෑ එහෙනම්. 2 17 3.31 6000ක පිරිවැයට මිලදීගෙන තිබුණු මෝටර රථයක් සීමිත සමනල සමාගමේ 9000කට අගය කරන ලද මෝටර කාර්යයක් සමග 19 3.31 දින හුවමාරු කරන ලදී. එහිදී සීමිත සමනල සමාගම පැරණියම කාර්යයට අමතරව මුදලින් 5140ක්ද ලබා ගන්නා ලදී. මෙම ගනුදෙනුව පොත්වල සටහන් කර නැත. මේගොල්ලෝ තව කාර් එකක් ගේනවා. තව කාර් එකක් ගේනවා. ඒ ගෙනාපු කාර් එක කීයද? 9000යි නේ. එහෙනම් තව මෝටර රථයක් මෙන්න මේ මෝටර රථ ගිණුමට හර වෙන්න ඕනේ නේද 9000? තව මෝටර රථයක් ගේනවනේ. එහෙනම් ඒ අලුත් මෝටර රථයේ මෝටර රථ ගිණුමට හර වෙන්න ඕනේ නේද? මේ මෝටර රථයට මේ මෝටර රථයේ 9000 නිරවුල් කරේ කොහොමද? ක්‍රම දෙකකට මුදල් දුන්නා. පැරණි කාර් එකක් දුන්නා. මුදලින් ටිකක් දුන්නා, පැරණි කාර් එකක් දුන්නා. මුදලින් කීයක් දීලා තියෙනවද? 5140ක් දීලා තියෙනවා. එහෙනම් පරණ කාර් එක කීයකටද අරගෙන තියෙන්නේ? 9000 සෙට් වෙන්න නම් දැනට 5140ක් තියෙනවා නම් පරණ කාර් එක පවරගෙන තියෙන්නේ කීයකටද? 3860කට. මේකට අපි කියන්නේ පැරණි මෝටර රථයේ හුවමාරු මිල. එක්ස්චේන්ජ් වැලියු එක හුවමාරු මිල. පරණ කාර් එකේ හුවමාරු මිල. කිව්ව වැරදිනේ. හුවමාරු මිල. මේකට කියන්නේ පැරණි කාර් එකේ හුවමාරු මිල. හරිද? එහෙනම් දැන් අපිට වැඩ දෙකක් තියෙනවා. එකක් තමයි අලුත් කාර් එක ගන්න ඕනේ. පරණ කාර් එක අයින් කරන්න ඕනේ. අලුත් කාර් එක ගන්න ඕන. පරණ කාර් එක අයින් කරන්න. අලුත් කාර් එක ඉස්සෙල්ලා අරගනිමු. මෝටර රථ ගිණුමට හර කරනවා මුදලින් දීපු මුදල් කියලා 5140යි. ඒ සල්ලි වලින් දුන්නනේ. මුදල් බැර මෝටර රථ ගිණුම හර. පරණ කාර් එකේ හුවමාරු මිල හර කරනවා 3860 මොකක් කියලාද? මෝටර රථ ඉවත් කිරීම කියලා. ඒ මෝටර රථ ඉවත් කරපු නිසානේ මේ මිල ආවේ. අන්න 9000 කවුන්ටින් කරන්න හැටි. අලුත් කාර් එක කවුන්ටින් කරන්න හැටි. මුදල් බැර 5140ක් මෝටර රථ ගිණුම හර. පරණ කාර් එක ඉවත් කිරීම නිසා ඇතිවෙච්ච වටිනාකම 3860. ඒක ගානනේ අපි හොයාගත්තා. ඒ 3860 මෝටර රථ ගිණුමට හර වෙලා බැර කරන්න මෝටර රථ ඉවත් කිරීම ගිණුමට. මේකට බැර කරන්න මෝටර රථ වරහන් ඇතුලේ හුවමාරු මිල. හුවමාරු මිල 3860. අන්න එක්ස්චේන්ජ් වැලියු එකක් තුනොත් ගිණුම් තියෙන විදිය. නව වත්කම් ගිණුම හර ඉවත් කිරීමේ ගිණුම බෑර. මතකද ඉස්සලා කියලා දුන්නේ? තියරි නෝට් එකේදී නව වත්කම් ගිණුම හර ඉවත් කිරීම ගිණුම බෑර. දැන් මේකේ ඉලක්කම් දෙක එකක් හරි. තව දෙකයි එන්න ඕන. පරණ මෝටර රථ ඉවත් කරන එකේ තව ඉලක්කම් දෙකක් මේකට ගේන්න. ඉවත් කරන පරණ මෝටර රථයේ පිරිවැය කීයද? 6000යි. ඒ 6000 මෝටර රථ ගිණුම බැර ඉවත් කිරීම හර. මෝටර රථ ගිණුම බැර ඉවත් කිරීම හර. දැන් අගයන් දෙකක් හරි. ඉවත් කළ එකේ පිරිවැය දැම්මා. ඉවත් කිරීමෙන් ලද වටිනාකම දැම්මා. තව එන්න ඕන ඉවත් කළ මෝටර රථයේ සමුච්චිෂ්ඨය. මෙන්න පෙර වැඩක හැදුවා. ඉවත් කළ
මෝටර් රථයේ සමුච්චිත ෂය මේ පෙරවැඩේ හදාගන්න කවද්ද ගන්නෙ කවද්ද විකුණන්නේ හීනවන ශේෂක මේ තියෙන්නේ කරදරකාරී ක්‍රමය 2017 3.31 අරගෙන 2019 3.31 විකුණන්නේ අවුරුදු දෙකක් ෂේ කරන්න ඕන හීනවන ශේෂකමේට මෙන්න අවුරුදු දෙක යන හැටි මම ලියනවා 2017 3.31 ගන්නේ විකුණන්නේ 2019 3.31 විතර ෂේ වෙන අවුරුදු දෙක කොහමද නම් වෙන්නේ 17 18ට 1යි 18 19ට 1යි ඔන්න අවුරුදු දෙක 17 3.31 ගන්නවා කියන්නේ 17 18ට එක අවුරුද්දක් ෂේ කරන්න 16 17 ෂේ කරන්න බෑනේ එක අවුරුද්දක අවසාන දවසේනේ ගන්නෙ එහෙනම් 17 18ට එක අවුරුද්දක් ෂේ කරන්න 18 19 3.31 ඉවරන අවුරුද්දට ෂේ කරන්න එක අවුරුද්දක් හීනවන ශේෂකමයට 6000 මොකද ෂේ අනුපාතේ 25යි 6000 වැඩි කිරීම 125 පළවන අවුරුද්දේ එදදාස් 500යි දෙවන අවුරුද්දේ 4500යි ෂේ සුද්දාගේනේ සුද්දාගේට 125යි එදදාස් 125 අවුරුදු දෙකක ෂේ 2625 ඔන්න ඉවත් කළ වත්කමේ සමුච්චය ෂේ තියනවා කියද්ද 2625ක් අවුරුදු දෙකයි ගෙලින්න ඒ අවුරුදු දෙකේ ෂේ වෙන් කිරීම ගිණුම හර කළා ඉවත් කිරීම ගිණුමට බැර කරන්න ෂේ වෙන් කිරීම ගිණුම හර කළා ඉවත් කිරීම ගිණුම බැර කරන්න 2625 ඉවත් කිරීම එච්චරයි ඉවත් කිරීමේ ගිණුම බැලන්ස් කරලා ලාභද පාඩුද බලන්න ලාභයි පෙර වැඩි තේරුණාද පරණ මෝටර රථයක් දීලා අලුත් මෝටර රථයක් ගෙනාවු කතාව කවුන්ටිං කරපු හැටි එහෙනම් මේක බැලන්ස් කරමු 5යි 8යි 4යි 6යි 6485යි ලාභය PNL එකට යවන්න 485 485 ඊළඟ පෙරවැඩේ වර්ෂයට අදාළ ෂේ හොයමු. වර්ෂයට අදාළ ෂේ පරිස්සම් වෙන්න ඕන. ඊළවන ශිෂ්‍යකමේ ඉන්නේ. වර්ෂයට අදාළ ෂේ මේ වර්ග තුන නේද ෂේ වෙන්න ඕන. පැරණි ඉතිරි මෝටර රථ නව මෝටර රථ ඉවත් කළ මෝටර රථ පරණ ඉතිරි මෝටර රථ නව මෝටර රථ ඉවත් කළ මෝටර රථ හරි දැන් මේ කතාව මතකද හීනවන ශේෂකමේ ඉන්නේ ඉවත් කළ මෝටර රථයේ ෂේ හොයන්න දෙයක් නැහැ මේ ඉස්සෙල්ලා ගණනය කිරීමෙන් කොපි කරන්න කිව්වා මේ අවුරුද්ද වෙන මේ තියෙන්නේ මේක මෙතනට කොපි කරන්න කිව්වා එහෙනම් ඉවත් කළ මෝටර රථයේ ෂේ ඉන්නේ 4500 මගේ අවුරුද්ද 4500 18 19 125 1125
ඊළඟ නව මෝටර රථ දෙකක් ඔයා දැක්කද? එකක් නව මෝටර රථයක් අරගෙන ගිනුම් තබා ඇත. ජලපිරි අංක 1 තියෙන 3000 මීට ඉස්සෙල්ලා ගිනුම් තියලා තියෙන්නේ. මෝටර රථ ගිනුමේ ආ ඉන්නවා. මෙන්න මේ මෝටර රථ ගිනුමේ ඒ 3000 ඉන්නවා. ඊට පස්සේ අලුතෙන් ගත්තනේ හුවමාරු කරලා 9000ක එකක් එයත් ඉන්නවා. එයා වෙනම ඉන්නේ මේ තියෙන්නේ. අරේ ඉන්නේ මේක ඇතුලේ. අර 3000 ඉන්නේ මේක ඇතුලේ 9000 ඉන්නේ මේක ඇතුලේ. ඔන්න නව මෝටර රථ දෙක. එනෂේ කරමු. 3000ට 125යි මේක ගත්තේ කවද 12 මාස කීයද? ඒ 3000 නව මෝටර රථය ගත්තේ කවද්ද? 2018 ජූලි 1. ජූලි 1 කියන්නේ 7යි 1 නේ. 7යි 1 නම් 7 වෙනි මාසේ ඉඳලා ෂෙයා පටන් ගන්න. 7 8 9 10 11 12 1 2 3 2018 7යි 1 ගත්තේ. එතකොට කොච්චර ෂෙයා වෙනවද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9 12න් 9ක් ෂෙයා කරන්න. පන්සිය 62.5යි. පන්සිය 62.5යි. හරිද ළමයි? ඊළඟ මේක 9000 125යි 12න් මාස කීයද? කවද්ද මේ 9 එක්කෙනා ගත්තේ? මේ 9000 ගත්තේ කවද්ද? 2019 මාර්තු 31 හුවමාරු වෙලා තියෙන 2019 මාර්තු 31 හරියටම අවුරුද්දේ අග නේද? එන ෂේ කළ යුතු කාලයේ බිඳුවයි ෂේ නෑ. ෂේ කළ යුතු කාලය බිඳුවයි ෂේ නෑ. ඊළඟ පරණ ඉතිරි මෝටර රථ ටික. පරණ ඉතිරි ෂේ කරනකොට හීනවන ශේෂකමේට පිරිවැයන් සමුච්චිෂය අඩු කළනේ ෂේ කරන්න ඕන. එතන ටිකක් පරිස්සම් වෙන්න ඕන. ඔතෙතර අල්ලන කැමර එක මේ. මෙන්න මේ ඊගේ ශේෂය ඇතුලේ තමයි පරණ ඉන්නේ. හැබැයි ඒක ඇතුලේ අලුත් එකකුත් තියෙන 3000ක් ඉන්නවා. එහෙනම් මේ 20යි 880 ඇතුලේ 3000ක් අලුත් එකෙක් ඉන්නවනේ. එයා වයින් කරාම ඉතුරු වෙන්නේ 17යි 880යිනේ. එයාගේ ඇතුලේ 3000 ඉන්නවනේ අලුත් එක්කෙනා. අලුත් එක්කෙනා මෙතන නැහැනේ. මෙතන ඉන්නේ 9000කනේ. එහෙනම් මේ 17 මේකින් මේක අඩු කරන් පස්සේ 17යි 880යි. මේක එකෙක් තමයි විකුණුවේ මේ 6000. එහෙනම් පරණ ඉතිරි 11යි 880. මේක එකෙක් තමයි විකුණුවේ මේ. එයායින් කරාම පරණ ඉතිරි මෝටර තුල පිරිවැය කීයද? 11යි 880 ඍණ. දැන් සමුච්චිෂය අඩු කරන්න. හීනවන ශේෂකමේට සමුච්චිෂය ගන්නේ මතකද? මෙන්න මේ ගිනිමේ බැලන්ස් එක මේ ගිනිමේ තිබිච්ච ගානෙන් මේකට හර වෙච්ච ගාන අඩු කළා. හැබැයි අඩු කරන්න ඉස්සෙල්ලා තව පොඩි වැඩක් කරගන්න කිව්වා. මොකද්ද කරගන්න කිව්වේ? මෙන්න මේ ඉවත් කළ මෝටරයේ සමුච්චිෂය වල මේ අවුරුද්දේ ෂේ ටික මෙතනට පැන්සලෙන් එකතු කරගන්න කිව්වා. එකතු කරගෙන අඩු කරන්න කිව්වා. මතකද එහෙම එකක් කිව්වා? ඒකට හේතුව මෙන්න මම ඒකට හේතුව කියනවා. මේ ශේෂය දීලා තියෙන්නේ මේ අවුරුද්දේ 4යි පළවෙනිදට ශේෂය. ඉවත් කිරීම කරන්නේ මේ අවුරුද්ද අවසානයේ 3:31යි. මේක තියෙන්නේ අවුරුද්දේ මුල දිනයට, මේක තියෙන්නේ අවුරුද්දේ අග දිනයට. ඉවත් කිරීම කලේ අවුරුද්දේ අගට. ඒ නිසා මේ දින දෙක මැච් වෙන්නේ නැහැ. මේ 18 4යි එක, මේ 19 3:31. එහෙනම් මේක 19 3:31 බවට පත් වෙන්න නම් මේ ඉවත් කරපු එකේ මේ අවුරුද්දේ ෂේ ටික මේකට ඇඩ් වෙන්න ඕනේ ඉස්සෙල්ලම පැන්සලෙන්. අන්න දැන් මේකේ ටෝටල් එකෙන් මේක අඩු කරාට පස්සේ එනවා ඉවත් කළ මේ ඉතුරු වෙච්ච මෝටර වල සමුච්චි ෂේ ටික 8840 පැන්සලෙන් එකතු කළා 1125ක්. ඒකෙන් අඩු කළා
2625ක් 7340යි ඉතුරු වෙච්ච මෝටර රථවල සමුච්චිෂය ටික. හරිද බලන්න. මේ 11880න් එයා අයින් කරන්න හීනවන ශේෂ්ක්‍රමයනේ. අඩු කළා 125 බලන්න. එක්දාස් 135යි. ඔක කරදර වෙන්නේ ළමයි හීනවන ශේෂකමේදී තමයි. ආයි කියන්නද බං? හීනවන ශේෂකමේදී මෙන්න මේ පැරණි ඉතිරි මෝටර රථවල ෂේ වෙනකොට පරිස්සම් වෙන්න ඕන. මොකද පරණ මෝටර රථවල පිරිවැය තියෙනවා, පරණ මෝටර රථවල සමුච්චිෂය තියෙනවා. ওই දෙකට අතරට වෙනසට තමයි ෂේ කරන්න ඕනේ. සුද්ධාගෙන් ෂේ කරන්න හීනවන එතකොට ගන්න මෙහෙමයි. මේකේ ඇතුලේ තියෙන පරණ මෝටර රථ ටික හොයාගන්න. මේකේ ඇතුලේ අලුත් මෝටර රථයක් හිටියා, යා වයින් කළා. එතකොට ඒ 3000 අයින් කරාම 11880යි. එයාගේ එක්කෙනෙක් විකුණුවා, යාවත් අයින් කළා. එතකොට 11880යි පැරණි. ඊට පස්සේ පැරණි මෝටර රථවල සමුච්චිෂය හොයාගන්න නම් මෙතනට ඉස්සෙල්ලම පැන්සිලෙන් එකතු කරන්න ඕන. මොකද්ද? මෙන්න මේ කැල්කියුලේෂන් එකේ මොන කැල්කියුලේෂන් එකේද? ඉවත් කරන මෝටර රථයේ සමුච්චිෂය වෙන කැල්කියුලේෂන් එකේ මේ අවුරුද්දට අදාළ ෂේ ප්‍රමාණයක් ගණනය වෙලා තියෙනවා නම් මේක මේ අවුරුද්දට අදාළ ෂේ ප්‍රමාණය මේකට ඇඩ් කරගන්න. හොරෙන් ඇඩ් කරගන්න. එතකොට ඇඩ් කිරීමේ ප්‍රතිඵලය තමයි මේ දිනයයි මේ ඉවත් කරපු දිනයයි දෙක සමාන වෙනවා. සමාන නම් තමයි මේකින් මේක අඩු කරන්න පුළුවන්. මෙතෙක් කියලා සමාන වෙලා තිබුණේ නැහැ. දැන් මේක එකතු ප්‍රමාණ සමාන වෙනවා. දැන් මේකේ ටෝටල් එකෙන් මෙයා අඩු කරන්න. අඩු කරාම ඉතුරු වෙන්නේ 7340යි. ඒක මෙතනින් අඩු කළා. එහෙනම් පිරිවැයන් සමුච්චිෂය අඩු කළා 125 බැලුවාම 1135යි. ඔන්න මේ අවුරුද්දේ ෂේ ටික ඔක්කොම එකතු කරන්න. දෙදාස් 822.5යි. එක ගිනුම් තියන්නේ. ෂේවිය දමාර ෂේවෙන් කිරීම බෑර. මෙතනට බැර ෂේ වියදම් ගිණුම ඉල්ලන්නේ නැහැ. ඒ නිසා මෙතනට බැර කරන්න ෂේ වියදම් කියලා 2822.5යි. ෂේ වියදම් ගිණුම ඉල්ලන්නේ නැහැ නේ. සයි. එච්චරයි. දැන් මේ ගිණුම බැලන්ස් කරලා පහතට ගෙනියන්න. මේ ගිණුම බැලන්ස් කරලා පහතට ගෙනියන්න. මේ ගිණුමේ බැලන්ස් එක මට ආව 23880ක්. මේ ගිණුමේ බැලන්ස් එක 9350.5ක් ආවා. උත්තර වැරදි නම් ඔයගොල්ලෝ කරගන්න හරියට.
ඒ බලන්න. මෙන්න මෙතන මේ සම්බන්ධතාවය පොඩ්ඩක් දැක්කොත් ඔයාට මෙහිමත් මේක කැල්කියුලේට් කරන්න පුළුවන් නේද කියලා බලන්න. right? මෙන්න මේ මෝටර රථ ටිකයි මේ මෝටර රථ ටිකයි දෙකම එකතු කරන් පස්සේ අපිට කියතේ නේද පැරණි මෝටර රථ කියලා. මේ පැරණි මෝටර ඉතිරි මෝටර පැරණි ඉතිරි මෝටර රථ මේ පැරණි ඉවත් කළ මෝටර රථනේ. එහෙනම් මේ දෙකේ එකතුව සමාන වෙන්නේ පැරණි මෝටර රථ නේද? පැරණි මෝටර රථ වල පිරිවැය කීයද? පිරිවැය ගන්න නම් මේ ගිණුමට යන්න ඕනේ. මේ පැරණි මෝටර රථ වල තියෙන්නේ 20880 පිරිවැය හැබැයි අලුත් එකෙක් එක. ඒ තුන්දා අඩු කරන් පස්සේ පරණ මෝටර රථ වල පිරිවැය 17880යි නේද? මේ පරණ මෝටර රථ වල ඔක්කොම සමුච්චය කීයද? මෙයානේ. පරණ මෝටර රථ වල ඔක්කොම සමුච්චය කියන්නේ 8840 නේ. එහෙනම් මේ පරණ කට්ටියගේ ෂෙයා ටික ඔක්කොම මේක ඇතුලේ අලුත් කට්ටිය නෑ කවුරුත්. ඔක්කොම පරණ කට්ටියගේ ෂෙයා ටික. එහෙමනම් මේ පිරිවැය මේ සමුච්චය 8840. හරිද? මෙයා ඉතුරුනහමත් අවුරුද්දක් ෂේ වෙනවා. මෙයා විකුණුවත් අවුරුද්දක් ෂේ වෙන මොකද විකුණන්නේ 2019 3:31 නේ කිය. දිනිය නිසා. මෙයා ඉතුරුනහමත් අවුරුද්දක් ෂේ වෙනවා. මෙයා විකුණුවත් අවුරුද්දක් ෂේ වෙනවා. එහෙනම් ඒ කියන්නේ පරණ මෝටර රථ ටික ඔක්කොම අවුරුද්දක් ෂේ වෙනවා කියන එක නේද? ඔන්න ඒ ගණනය කරන උත්තරය මොකකට සමාන වෙයිද? මේ තියෙන ඔක්කොම පරණ මෝටර රථ ටික මේ තියෙන්නේ පරණ මෝටර රථ වල ඔක්කොම සමුච්චීෂය ටික. ඒකට 125 බැලුවාම මේකේ තේරුම මොකද්ද? පරණ මෝටර රථ වල මේ අවුරුද්දේ මුළු ෂය ටික නේද? මෙන්න මේ එන උත්තරය මේ දෙකේ මේ ෂය දෙකේ එකතුවට සමාන නේද බලන්න. එහෙම කරන්න පුළුවන් වන්නේ මේ අවස්ථාවේදී විතරයි. මොකද්ද? මේ පරණ ඉතිරි මෝටර රථත් අවුරුද්දම ෂේ වෙනවා. විකුණුපු මෝටර රථයත් අවුරුද්දම ෂේ වෙන වෙලාවක විතරයි මේ කැල්කියුලේෂන් එක දාන්න පුළුවන්. එතකොට හරි ලේසි. මේකේ පරණ මෝටර රථ වල පිරිවැය ගත්තා. මේකේ තියෙන පරණ මෝටර රථ වල සමුච්චය අඩු කළා. විකුණුවත් එයා අවුරුද්දම ෂේ වෙන නිසා මෙහෙම ගණනය කරලා උත්තරය ගන්න පුළුවන්. මේන උත්තරය මම කිලු කරලා කියන්නේ. ඔයගොල්ලෝ බලා ගන්න. මේන උත්තරය මේ දෙකේ මෙන්න මේ ෂේ දෙකේ එකතුවට සමානයි. මේකෙයි එකතුවට සමානයි. ඔය දෙකේ එකතුවට සමානයි. හරි. ඔන්න. ෂේ ගැලපිල්ල එතනින් ඉවර වෙනවා. හැබැයි ෂේ ගැලපිල්ල වුණාට අපිට තව එනවා දීපල පිරියත උපකරණ කියලා ගිණුම් ප්‍රමිතියක්. හරිද? ඒ ප්‍රමිතියේදී ඊට වඩා දේවලුත් අපි කතා කරනවා. දැනට මේ ෂය සරල මාර්ගමේ හීනවන ශේෂකමයට අදාළව ෂය ගණනය කරන හැටි තමයි මේ දුන්නේ. හරිද? හරි. කරුණාවක් තිබුණොත් WhatsApp එකක් දාලා හරි මගෙන් අහගන්න ඕන කොහොමද මේක ගණනය කළේ කියලා. ඊළඟ ගැළපිලි අංක 7 අගතොග ගැළපුම ක්ලෝසින් ස්ටොක් ඇඩ්ජස්ට්මන්ට් කියලා තියෙන අන්තිම ගැළපිල්ල මේ පියුට් එකේ. අගතොග ගැළපුම අපි කතා කරමු මේ ගැන. ඕනම ව්‍යාපාරික ළමයි ගිණුම් මාසයක් අවසන් වන දවසේ ගියොත් ඉතුරු වෙච්ච තොග වර්ග තියෙනවා. ඒ ඉතුරු වෙච්ච තොග වර්ග ආකාර 3කින් පිහිටනවා. එකක් විකිණීමට තියෙන තොග තියෙනවා. මිනි භාණ්ඩ නිෂ්පාදනාගාර වලට ගෙනාපු අමුද්‍රව්‍ය තොග ඉතුරු වෙලා තියෙනවා. නිෂ්පාදන ක්‍රියාවලිය ආරම්භ කරාට අවසන් කරගන්න බැරි වෙච්ච නොනිමි භාණ්ඩ ඉතුරු වෙලා තියෙනවා. හරිද වර්ග 3? right. ඕනම ව්‍යාපාරයක කිසියම් ගිණුම් වර්ෂයක් අවසන් දිනයට ගියොත් මෙන්න මේ අවසන් දිනේ එකී ව්‍යාපාරයේ තොග ඉතුරු වෙනවා.
ඒවට අපි කියනවා ඉතිරි තොග ක්ලෝසින් ස්ටොක් කියලා. ව්‍යාපාරයේ ස්වභාවයට අනුව තොග වර්ග 3ක් තියෙන්න පුළුවන්. හරිද? තමන්ගේ ව්‍යාපාරයේ භාණ්ඩ නිෂ්පාදනය කළ වෙළඳාම් කරනව නම් අනිවාර්යෙන් මේ තොග වර්ග 3ම තියෙනවා. එකක් අමුද්‍රව්‍ය තොග ඉතුරු වෙනවා. raw materials. දෙක නොනිමි ද්‍රව්‍ය තොග ඉතුරු වෙනවා. work in progress. තුන නිමි ද්‍රව්‍ය තොග ඉතුරු වෙනවා. finished good. හරිද? එන අමුද්‍රව්‍ය තොග, නොනිමි ද්‍රව්‍ය තොග, නිමි ද්‍රව්‍ය තොග වශයෙන් තොග වර්ග 3ක් දක්නට ලැබෙනවා. හරිද? හැබැයි භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ නැතුව වෙළඳාම් විතරක් කරනවා නම් පිටින් ආරම් භාණ්ඩ විකුණනවා නම් ව්‍යාපාරයක් වෙළඳාම් විතරක් කරනවා නම් එයාගේ ඉතිරෙන්නේ නිමි ද්‍රව්‍ය විතරයි. නිෂ්පාදනාගාරයක් තියෙනවා නම් එයාගේ මේ තොග වර්ග 3ම තියෙනවා. හරිද? එතකොට මෙන්න මේ තොග ඉතුරුනාට පස්සේ ඒක ව්‍යාපාරයක් accounting කරන්න ඕන වත්කමක් ලෙස හඳුනාගෙන. එහෙනම් තොග කියන්නේ වත්කමක්. asset එකක් ලෙස හඳුනාගෙන ගිණුම් තියන්න ඕන. හරිද? එහෙනම් ඕනම ව්‍යාපාරයක ගිණුම් වර්ෂයක් අවසන් වුණාම ඉතුරු වෙච්ච තොග වත්කමක් ලෙස හඳුනාගෙන ගිණුම්ගත කිරීමක් කරන්න ඕන. ඒක ටිකක් සංකීර්ණ ක්‍රියාවලියක් තියෙන නිසා ඒකට වෙනම ගිණුම් ප්‍රමිතියක් බිහි වෙලා තියෙනවා. එකම ආකාරයකට විය යුතු නිසා LKS 2. හැබැයි මම මෙතනදී LKS 2 කතා කරන්න යන්නේ නැහැ. LKS 2 වෙනම ගිණුම් ප්‍රමිත පොතේ එන නිසා තොග කියන ගිණුම් ප්‍රමිතිය අපි වෙනම කතා ගන්නවා. හරිද? එහෙනම් මෙන්න මේ LKS 2ට අනුකූලව තමයි මේ අපි තොග ගිණුම් ගත කරන්න යන්නේ. හරිද තොග කියන එක? හරි. එහෙනම් ගිණුම් වර්ෂයක් අවසානයේ ඉතුරු වෙච්ච තොග හොයාගන්නව නම් ප්‍රායෝගිකව භෞතික පරීක්ෂාවක් කරන්න ඕනේ. භෞතික පරීක්ෂාවක්. මේක ගන්න ඕන ෆිසිකල් කවුන්ටින් එකකින්. හරිද? දැන් ඔයාගේ ගෙදර ඉතුරු වෙච්ච හරිද පොලේ යන්න ඉස්සෙල්ලා අම්මගෙන් අහුවොත් ඉතුරු වෙච්ච දේවල් මොනවද කියලා අම්මා ගිහිල්ලා ඒ භාණ්ඩ තියෙන තැන් වලට ගිහිල්ලා බලනවා භෞතික පරීක්ෂාවක් කළා තමයි ඉතුරු වෙච්ච තොග පිළිබඳ යාට අදහසක් ගන්න පුළුවන්. ඒ වගේ තමයි ව්‍යාපාරයක තොග වර්ග කොච්චර ඉතුරුලා තියෙනවද මොන තොගෙන් කොච්චර ඉතුරුලා තියෙනවද කියලා බලන්න භෞතික පරීක්ෂාවක් කරන්න ඕනේ. ඒක හරි සංකීර්ණ ක්‍රියාවලියක් ළමයි. ප්‍රායෝගිකව ඔයගොල්ලෝ ඔඩිට් ෆර්ම් යන කාලෙක ඔයගොල්ලෝට පෙන්නයි විවිධ වර්ගයේ තොග වර්ග ස්ටොක් ටේකින් එකක් කරන හැටි. එක එක ව්‍යාපාරවල වෙනස් වෙනවා. දැන් උදාහරණයක් වශයෙන් අපි ෆුඩ් සිටි එකක් ගත්තොත් ෆුඩ් සිටි එකක් ගිණුම් වර්ෂයක් ඕනම ව්‍යාපාරික තොග ගණනයක් කරන්න ඕන නැත්නම් accounting හද කරන්න බෑ. මූල්‍ය ප්‍රකාශන කට්ටලය හදන එකේ ප්‍රධානතම ගැළපුම තමයි අගතොග ගණනය. අගතොග accounting කිරීම. මොකද අගතොගයයි ලාභය අතර තියෙන ඍජු සම්බන්ධයක්. අගතොගය ලාභය අතර තියෙන සම්බන්ධය දන්නවද? අගතොගයයි ලාභය අතර තියෙන ධන සම්බන්ධයක්. යම් වෙලාවක අගතොගයේ වැඩියෙන් පෙන්නුවොත් ලාභ වැඩි වෙනවා. අගතොගයේ අඩුවෙන් පෙන්නුවොත් ලාභ අඩු වෙනවා. අනුලෝම සම්බන්ධයක් තියෙනවා. ඒ නිසා තොග වෙනස් කිරීම මත ලාභ වෙනස් කරන්න පුළුවන් ඕන වෙලාවක. හරිද? තොග වෙනස් කළොත් ආයි ඒක ගණනය කරන එක ප්‍රායෝගිකව හරි අපහසු දෙයක්. උදාහරණයක් වශයෙන් ගත්තොත් අර මං කියේ ෆුඩ් සිටි එක තොග වර්ග කීයක් තියෙනවද බලන්න. ඒ තොග වර්ග ප්‍රායෝගිකව භාවිතා කරලා ප්‍රායෝගිකව ගිහිල්ලා භෞතික ගණනය කිරීමක් කරනවා කියන්නේ කොච්චර සංකීර්ණ ක්‍රියාවලියක්ද බලන්න. හරිද? තව උදාහරණයක් ගත්තොත් සිමෙන්ති විකුණන ව්‍යාපාරයක්, සිමෙන්ති කොට්ට විකුණන ව්‍යාපාරයක්. සිමෙන්ති තොග ගණනය කරන්න ඉතා සරල දෙයක් නේ තියෙන්නේ. ස්ටෝර් වලට ගියා සිමෙන්ති කොට්ට ගණන් කරන් එන්න හරි ලේසි. මේ පෙළියට සිමෙන්ති කොට්ට කීයක් ගහලා දිනවද? මේ පෙළියට කීයක් ගහලා දිනවද? දිග වැඩි කිරීම පල්ලා ගත්තොත් සිමෙන්ති කොට්ට ගාන එනවා. ඒක සරලයි. හරිද? දැන් උදාහරණ තව ගත්තොත් ගිණුම් වර්ෂයක් අවසානයේදී ෆාම් එකකට ගියොත් විවිධ සත්තු වර්ග ඉන්නවා. විවිධ කෘෂිකාර්මික කටයුතු වලට අදාළ ඒවා දේවල් තියෙනවා. ඒව ස්ටොක් ටේකින් එක තාත් සංකීර්ණයි. පෙට්‍රල් ගබඩා ගන්න ෂෙඩ් එකකට ගියොත් ගිණුම් වර්ෂයක් අවසානයේ ෂෙඩ් එකේ කොච්චර පෙට්‍රල් ඉතුරුලා තියෙනවද ඩීසල් ඉතුරුලා තියෙනවද කියලා අද ගණනය කිරීම. අර ගණිතයේ සූත්‍ර දාලා හොයන්න ඕනේ. පරිධිය සෙවීමනේ. අර පෙට්‍රල් ෂෙඩ් වල
පොළොව යටනේ අර බැරල් වලනේ පෙට්‍රල් එක්ස්ප්‍රෙස් කරලා තියෙන්නේ. ස්ටොක් ටේකින් එක. හරිද? තව බාරයකට ගියොත් ඒකේ විවිධ වර්ගයේ බීම වර්ග තියෙනවානේ. ඒවා වෙන වෙනම කවුන්ටින් කරන්න ඕන. හරිද? ඒවා. ඊට පස්සේ හෝටලයකට ගියොත් ඒකේ කුස්සියේ මොන වගේ තොග වර්ග ඉතුරු වෙලා තියෙනවද? හරිද? ඒවා ඉතා සංකීර්ණ වැඩ ප්‍රායෝගිකව ඔයගොල්ලෝ ඉගෙන ගනි. කවදා හරි දවසක ස්ටොක් ටේකින් ඔයගොල්ලෝ ඔඩිට් ෆර්ම් එකේ ට්‍රේනින් යන කාලෙක ස්ටොක් ටේකින් වලට තමයි වැඩිපුරම යවන්නේ. මොකද මෙන්න මේ නිසා. අගතොගේ ලාභය අතර තියෙන සම්බන්ධතාවය නිසා අගතොගේ වෙනස් කිරීම මත ලාභ ඕනලාක වෙනස් කරන්න පුළුවන්. හරිද? එහෙනම් මේක භෞතික පරීක්ෂාවක් කරන්න ඕන. භෞතික පරීක්ෂාවක් කරනකොට තොග ගණනය කරන ෂීට් හදනවා. ඒ ගණනය කරන ප්‍රමාණය ෂීට් එකේ පෙන්නනවා. ඒක වටිනාකම් බවට පත් කර ගන්න ඕනේ. මේ වටිනාකම් බවට පත් කරනකොට අපිට LKS දෙක උමනා වෙනවා. ලංකා accounting standard 2 උමනා වෙනවා මේ තොගේ වටිනාකම හොයනකොට. ගිණුම් ප්‍රමිතිය කියනවා ඉතුරු වෙච්ච තොගයක වටිනාකම ආකාර දෙකකින් මනින්න ඉස්සෙල්ලම එකක් පිරිවැය කොස්ට් එකට මනින්න. දෙක සුද්ධ උපලබ්ධි අගයට මනින්න. net realizable value එකට මනින්න. සුද්ධ උපලබ්ධි අගයට මනින්න. පිරිවැයට කොස්ට් එකට මනින්න. net realizable value එකට NRV එකට මනින්න. මේකට මනින්න නම් තොගේ වර්තමාන ස්ථානයේ වර්තමාන තත්ත්වයට දරලා තියෙන සත්‍ය පිරිවැය ටික එකතු කරන්න. සත්‍ය වියදම් එකතු කරන්න. මේ වෙනකොට තොගේ තියෙන තත්ත්වයට තියෙන තොගේ තියෙන ස්ථානයට එනකන් දරලා තියෙන සත්‍ය වියදම් ටික එදුරෙන් පස්සේ වෙනවා මොකද්ද? තොගේක පිරිවැය. හරිද? ඒ සත්‍ය පිරිවැයම් ඇතුලේ තියෙනවා පිරිවැය වර්ග තුනක්. එකක් ගැනුම් පිරිවැය purchase cost එකක් තියෙනවා. දෙක පරිවර්තන පිරිවැය conversion cost එකක් තියෙනවා. පරිවර්තන පිරිවැයක් තියෙනවා. තොග වර්තමාන ස්ථානයේ තත්ත්වයට පත් කිරීමට අනිකුත් පිරිවැයක් තියෙනවා. other cost එකක් තියෙනවා. එහෙනම් තොගයක පිරිවැයක තියෙන බලන් උපරිම සංරචක තුනයි මොනවද? ගැනුම් පිරිවැයක්, පරිවර්තන පිරිවැයක්, අනිකුත් පිරිවැයක්. තොග වර්තමාන ස්ථානයේ තත්ත්වයට පත් කිරීමට දරන අනිකුත් පිරිවැයක් තියෙන්න පුළුවන්. මේවා ඇත්තටම දරලා තියෙන වියදම්, බොරු වියදම් නෙමෙයි, අපේක්ෂිත වියදම් නෙමෙයි, සත්‍ය වියදම්. ඒ කියන්නේ ඓතිහාසික දැන්ට දරලා තියෙන වියදම් තමයි මේ තියෙන්නේ. හරිද? හැබැයි සුද්ධ උපලබ්ධිය අගය හොයන්න නම් අපේක්ෂිත වටිනාකම් තුනක් ඕනේ. එමේ ඉතුරු වෙච්ච තොග වල ඇස්තමේන්තුගත විකුණුම් මිල ඕනේ. විකුණුම් මිල. ඉතුරු වෙච්ච තොග වල අපේක්ෂිත විකුණුම් මිල ඕනේ. අපේක්ෂිත තවදුරටත් සැකසුම් වියදම් තියෙනනම් ඒක ඕනේ. අපේක්ෂිත විකුණුම් වියදමක් තියෙනවා නම් මේකත් ඕනේ. මේ ඔක්කොම අපේක්ෂිත ඇස්තමේන්තු කරන්න ඕනේ. ඇස්තමේන්තුගත විකුණුම් මිල ඕනේ. ඇස්තමේන්තුගත තවදුරටත් සකස් කිරීමක් නිම කිරීමක් ඕන නම් ඒ වියදම ඕන. ඇස්තමේන්තුගත විකුණුම් වියදමක් තියෙනනම් ඒක ඕන. සුද්ධ උපලබ්ධියගේ හොයන්න පිරිවැය හොයන්න නම් මේ තුන එකතු කළා. කොස්ට් එක එනවා. සුද්ධ උපලබ්ධියගේ හොයන්න නම් ඇස්තමේන්තුගත විකුණුම් මිලෙන් මේ වියදම් වර්ග දෙක අඩු කරාම සුද්ධ උපලබ්ධියගේ ලැබෙනවා. පිරිවැය හොයන්න නම් මේ වර්ග තුන එකතු කළා. ගැනුම් පිරිවැය, පරිවර්තන පිරිවැය, තොග වර්තමාන හා ස්ථානයට ගෙනීමට දරපු අනිකුත් වියදම් තුන එකතු කරන්න. සුද්ධ උපලබ්ධියගේ හොයන්න ඕන නම් අපේ ඇස්තමේන්තුගත විකුණුම් මිලෙන් අපේක්ෂිත විකුණුම් මිලෙන් ඇස්තමේන්තුගත විකුණුම් වියදම් ඇස්තමේන්තුගත සැකසුම් වියදම් තියෙනනම් අයින් කරන්න. මොකටද මේ ආගයන් දෙක? ගිණුම් ප්‍රමිතිය කියනවා මේ ආගයන් දෙකෙන් වඩා අඩු ආගයට වටකම හඳුනා ගැනීම වඩා යෝග්‍යයි. අනිවාර්ය නෑ. ඒ තොගේ කියන්නේ වටකමක් නේ. හරිද? මෙන්න මේ පිරිවැය හෝ සුද්ධ උපලබ්ධියගෙන් වඩා අඩු වගේට වටකමක් හඳුනා ගැනීම වඩා යෝග්‍යයි LKS දෙකේ කියන්නේ. එහෙනම් අපි මේ තොග කියන වටකම හඳුනා ගන්න ඕන හැමතිස්සෙම පිරිවැය හෝ සුද්ධ උපලබ්ධි අගෙන් වඩා අඩු වටිනාකම වටකමක් ලෙස හඳුනා ගැනීම කරන්න. වටකමක් ලෙස හඳුනා ගැනීම කළ යුතුයි.
පැහැදිලිද? ටියුට් එක බලමු එහෙනම් මොනවද තියෙන්නේ කියලා. අගතොග ගැලපුම ක්ලෝසින් ස්ටොක් ඇඩ්ජස්ට්මන්ට්. තොග යනු සාමාන්‍ය ව්‍යාපාරික කටයුතු යටතේ විකිණීම සඳහා පවතින තොග. ඒවට කියන්නේ නිමි භාණ්ඩ. එවැනි විකිණීමක් සඳහා නිෂ්පාදනය වීමෙන් පවතින තොග නොනිමි තොග. භාණ්ඩ නිෂ්පාදනයේදී හෝ සේවා සැලසීමේදී පරිභෝජනය සඳහා පවතින තොග. ඒවට කියන්නේ අමුද්‍රව්‍ය. තොග ගණන් ගැනීමේ රීතිය නීතියක් නෑ, මේක රීතියක්. අනුගමනය කිරීම වඩා යෝග්‍යයි. රීතිය ඒකනේ. පිරිවැය හෝ ශුද්ධ උපලබ්ධයගෙන් වඩා අඩු වගේට ගණන් ගත යුතුය. තොගයක පිරිවැය cost of inventory highlight කරන්න. යනුම් පිරිවැය පරිවර්තන පිරිවැය තොග වර්තමාන ස්ථානයට හා තත්ත්වයට පත් කිරීම දරන ලද අනිකුත් වියදම් වල එකතුවට කියන්නේ තොගයක පිරිවැය. යනුම් පිරිවැය උදාහරණ කිහිපයක්. යනුම් මිල, තීරු බදු, නිෂ්කාශන ගාස්තු, ප්‍රවාහන ගාස්තු ඇතුළු මිලදී ගැනීමට සම්බන්ධ අනිකුත් වියදම්. පරිවර්තන පිරිවැය මම මේක ඉස්සරහදී වෙනම සාකච්ඡා කරන පරිවර්තන පිරිවැය නිෂ්පාදනයට සම්බන්ධ කළ හැකි ද්‍රව්‍ය නොවන අනිකුත් ඍජු වියදම් හා වක්‍ර වියදම්. අපි කියන පරිවර්තන පිරිවැයක මම ඉස්සරහදී වැඩිපුර සාකච්ඡා කරන්න ඉන්න. අනිකුත් පිරිවැය ගනුදෙනු කරුවන්ගේ ඉල්ලීම මත දරන වියදම්, නිෂ්පාදන මෝස්තර ආදිය සැලසුම් කිරීමට දරන තව වියදම් වර්ග තියෙන්න පුළුවන් නේ. සමහර කස්ටමර්ස්ලා කියන්න පුළුවන් අපිට මෙන්න මේ විදිහට තොග වර්ගය දෙන්න කියලා කියනවා නම් ඒකට ගිය විශේෂිත පිරිවැයක් තොගයක පිරිවැයට එකතු වෙනවා. අන්න ඒ වගේ වියදම් වර්ග තියෙන්න පුළුවන් විශේෂිත වියදම් වර්ග. ඊළඟ මේ වර්ග හතර පාඩමේ තියාගෙන විභාගෙට යන්නේ. තොගයක පිරිවැයට ඇතුළත් නොකරන පිරිවැය වර්ග හතර අහන්න පුළුවන්. මේක ගිණුම් ප්‍රමිතියක් කතා කරන නිසා මම වැඩි විස්තර කරන්න යන්නේ නැහැ. තොගයක පිරිවැයට ඇතුළත් නොකරන පිරිවැය අමුද්‍රව්‍ය, සමය හෝ වෙනත් නිෂ්පාදන පිරිවැයවල අසාමාන්‍ය අපතේ යාම් තියෙනවා නම් ඇතුළත් කරන්න එපා. මම ඉස්සරහදී ඔක සාකච්ඡා කරනවා. නිමි තොගයක් නම් ගබඩා කරන පිරිවැය තොගයක පිරිවැයට එකතු කරන්න එපා. තොග වර්ගයේ නිමි නම් අමුද්‍රව්‍ය නොනිමි නෙමේ. තොග වර්ගයේ නිමි නම් ගබඩා කරන පිරිවැය තොගයක පිරිවැයට එකතු කරන්න එපා. තොග වර්තමාන ස්ථානයේ වර්තමාන තත්ත්වයට පත් කිරීමට දායක නොවූ පරිපාලන වියදම් තියෙනවා නම් ඒව එකතු කරන්න එපා. ආයතනයක් පරිපාලනය කරන්න යන වියදම් තොගයට සම්බන්ධ නැහැ. විකුණුම් හා බෙදාහරන වියදම් කිසිම වෙලාවක තොගයකට එකතු කරන්න එපා. ඒවට හේතුව විකිණීම නිසා ඇතිවෙච්ච වියදම් තමයි විකුණුම් බෙදාහැරීම් වියදම්. හරිද? ආයි කියන්නද මම තොගයක පිරිවැයට ගන්න නැති වර්ග හතර. අසාමාන්‍ය අපතේ යාම් ගන්න එපා. නිමි තොගයක් නම් ගබඩා කරන වියදම් ගන්න එපා. ඒ වගේම ලාභ ගිණුමට ගෙනියන පරිපාලන වියදම් ගන්න එපා. ලාභ ගිණුමට ගෙනියන විකුණුම් බෙදාහැරීම් වියදම් ගන්න එපා. හරිද? හරි. ඊට පස්සේ අභ්‍යාසයක බලන්න. පොතේ ලියාගත්ත නේද මාතෘකාව අගතොග ගැලපුම කියලා 7 වෙනි ගැලපුම. අභ්‍යාසංක 1 සමාගමක් 2019 3:31 අවසන් වර්ෂයේ පහත ගනුදෙනු ඉදිරිපත් කර ඇත. අමුද්‍රව්‍ය ගැනුම් මේකකයක් වැට් සමග රුපියල් 56 බැගින් මේකක 15000ක් ගෙනාවා. රේගු බදු හා ආපසු නොගෙවෙන වෙනත් බදු ගෙව්වා 82500ක්. පැටවුම් හා බෑමේ කුලේ ගෙව්වා 11250. ගෙනීමේ වියදම් ගියා 7125. තවද රජය මගින් මේකකයකට 675ක සහනාධාරයක් ලබා දී ඇත. මෙම සමාගම වැට් සඳහා ලියාපදිංචි වී ඇත. රජය විසින් 12ක වැට් බද්දක්ද අය කර ඇත. ඔබ විසින් තොගේ ගැනුම් පිරිවැය ගණනය කරන්න. වචන ගාන ආයි වතාවක් කියවල මේ තොගේ ගැනුම් පිරිවැය හොයාගනිමු.
right. කිසියම් ළමයි කිසියම් තොග වර්ගයක් ගැනුම් පිරිවැයෙන් නතර වෙන්නේ මෙන්න මේ වෙලාවක විතරයි. ගත්ත තොගය කිසිදු වෙනසක් කරන්නේ නැතුව ඒ ආකාරයෙන්ම විකුණුම් කරනවා නම් ගැනුම් පිරිවැයක් පමණයි තොගවල දක්නට ලැබෙන්නේ. ගේන තොගයක් ඒ ආකාරයෙන්ම කස්ටමර් කෙනෙකුට විකුණනවා නම් හරිද? ඒතර ගැනුම් පිරිවැයක් විතරයි දක්නට ලැබෙන උදාහරණයක් වශයෙන් ගනිමු අපි. අපි පාන් ගෙනල්ලා බේකරි එකෙන් පාන් ගෙනල්ලා විකුණනවා. ඒතර ගත්ත තොගය වෙනස් කරන්න බෑ. හරිද? එතකොට එන්නේ ගැනුම් පිරිවැයක් විතරයි. හරිද? හරි. එහෙනම් ගේන තොගයක් ඒ විදිහටම විකුණනවා නම් එතකොට පර්චේස් කොස්ට් එකක් විතරක් ගැනුම් පිරිවැයක් විතරක් ලැබෙනවා. අනිත් පිරිවැය වර්ග දෙකේ ඉන්නේ පරිවර්තන පිරිවැය තොග වර්තමාන ස්ථානයේ තත්ත්වයට පත් කිරීමට දාන අනිකුත් පිරිවැයන් ඉන්නේ ගොඩක් වෙලාට නිෂ්පාදනාගාරවල. ගේන තොගයක් වෙනස් කළොත් තමයි අනිත් වියදම් වර්ග දෙකේ ඉන්නේ. එහෙනම් මේගොල්ලෝ ගේන තොගයක් ඒ විදිහටම විකුණන නිසා අපෙන් අහනවා ගැනුම් පිරිවැය කීයද? හරිනම් ලිස්ට් එකක් හදමු. සමාගමක් 2019 3.30 ගෙන් අවසන් වර්ෂයේ පහත ගනුදෙනු ඉදිරිපත් කර ඇත. අමුද්‍රව්‍ය ගැනුම් මේකකයක් වැට් සමග රුපියල් 56 බැගින් මේකක 15000ක් මිලදී ගත්තා. ඒ ඉන්වොයිස් මිල නේද? භාණ්ඩය ගත්ත ඉන්වොයිස් මිල නේද? ඉන්වොයිස් යාපු මිල නේද? 56 ගානේ 15000. අපිට ඉන්වොයිස් එන්නේ වැට් එකත් එක්ක. මේ තියෙන ඉන්වොයිස් මිල 8,40,000යි. මේ තියෙන ඉන්වොයිස් මිල ඊළඟ එයාට ඊට අමතරව දරන්න වෙච්ච වියදම් වර්ග ටිකක් තියෙන මොනවද? රේගු බදු හා වෙනත් බදු ගෙවලා තියෙනවා. ඒකත් ගන්න ගැනුම් පිරිවැයට. රේගු බදු හා වෙනත් බදු 82500යි. පැටොම් හා බෑමේ කුලි එකක් දරන්න වෙලා 11250ක් දරන්න වෙලා ගෙන මේ වියදම් දරන්න වෙලා 7125යි. ඔන්න ඔය වියදම් හතර දරන්න වෙලා මේ වියදම් හතරේ ටෝටල් එක ඩබල් ඉරි ගහන්න නැතුව ටෝටල් එක ගත්තා. නමසිය 40යි 875යි. මේකෙන් අපිට අඩු කරගන්න පුළුවන් දේවල් තියෙනවා. වැට් වලට රෙජිස්ටර්නේ. එහෙනම් වැට් එක අඩු කරත හැකියි. වැට් වලට රෙජිස්ටර්නේ. එහෙනම් වැට් එක අඩු කරත හැකියි. වැට් අනුපාතය 112යි. මම ඒ දවස්වල තිබිච්ච අනුපාතයක් තමයි දාලා තියෙන්නේ. දැන් නම් 108ක් වගේ අනුපාතයක් නෑන්නේ. ඒත් 112යි. ගැනුම් ඉන්වොයිස් මිලේ වැට් ඉන්නවා. එහෙනම් 8,40,000 කියන්නේ වැට් සහිත මිල. කීයේ භාණ්ඩය 112ට අරන් තියෙන මිල. 112 ඉඳන් 12ක් බැලුවා නම් වැට් එක අපිට එළියට දාත හැකියි. 90,000ක් වැට් එකට එළියට දාත හැකියි. තව අපිට රජෙන් මේ භාණ්ඩ ආනයනය කරනකොට ගෙවනවා නේද සහන ආධාරයක්. ඒකත් අඩු කරගත හැකියි. රජෙන් ඒක අපිට ලැබෙනවනේ සහන ආධාර. ඒකකයකට 6.75යි ඒකක 15000ක් අපි ආනයනය කරලා තියෙනවා. එතන සහන ආධාරයත් අපිට රජයෙන් ලැබෙන නිසා අපිට කොස්ට් එකක් වෙන්නේ නැහැ.
එතන අපිට පුළුවන් 101යි 250ක සහනාධාරයක් අඩු කරගන්න. එතරයිනේ. ඔව්. එහෙනම් මෙන්න අපිට ගිය පර්චේස් කොස්ට් එක එන්න ගැනුම් පිරිවැය අපි තෝග පරිවර්තනය කරන්නේ ගැනුම් පිරිවැය පරිවර්තනය කරන ගණන් තෝග ප්‍රමිතියත් එක්ක අපි කතා කරනවා. $749.625ක පර්චේස් කොස්ට් එකක් එනවා. සුළු කළ වැරදි නම් හරි උත්තරේ දාන්න ඕන. හද බීටි හරි සුළු කළ වැරදි නම් හරි උත්තරේ දාන්න. ඊළඟ බලන්න නෝට් එකේ සුද්ධ උපලබ්ධිය කියන්නේ realizable value NRV. તો highlight කරලා බලන්න කරා යන්න. තොගයක ඇස්තමේන්තුගත විකුණුම් වලින් ඇස්තමේන්තුගත විකුණුම් වියදම්ම ඇස්තමේන්තුගත නිම කිරීමේ වියදම් ඉවත් කළ පසු ලැබෙන සුද්ධ විකුණුම් වලට කියන මොකද්ද? සුද්ධ උපලබ්ධිය ආගේ. ඊළඟ දාලා තියෙන්නේ තොගයක අගේ තීරණය කළ හැකි ක්‍රම කියලා. තොගයක අගේ යනු නිතරම පිරිවැය හෝ සුද්ධ උපලබ්ධියගෙන් වඩා අඩු වගේ කිව්වා නේද? මේකනේ තොගයක අගේ කියන්නේ. ඒක හොඳට මතක තියාගන්න. තොගයක අගේ යනු මොකද්ද? තොගයක වටිනාකම යනු පිරිවැය හෝ සුද්ධ උපලබ්ධියගෙන් වඩා අඩු වගේ. හරිද? මෙන්න මේ පිරිවැය හෝ සුද්ධ උපලබ්ධියගෙන් වඩා අඩු වගේ අපිට තෝරගන්න පුළුවන් මෙතඩ් දෙකක් තියෙනවා. එක අයිටම් ක්‍රමයක, දෙක කාණ්ඩ ක්‍රමයක. item by item. ඒ වගේම group. item method එක grouping method කියලා ක්‍රම දෙකක් තියෙනවා. මෙහෙම තෝරගන්න වෙන්නේ මෙන්න මෙහෙම වෙලාවක. යම්කිසි ව්‍යාපාරයකට සමජාතීය නොවන භාණ්ඩ පවතිනවා නම් එකම වර්ගයට අයත් භාණ්ඩ පවතිනවා, එකම වර්ගයට අයත් නැති භාණ්ඩ තියෙනවා නම් එයා අනිවාර්යයෙන්ම අයිටම් ක්‍රමයට ගමන් කරන්න වෙනවා. සමජාතීය නොවන භාණ්ඩ වර්ග තියෙනනම් අයිටම් ක්‍රමයට. තේරුණාද? උදාහරණයක් වශයෙන් එයා හාල් විකුණනවා, පිටි විකුණනවා, සීනි විකුණනවා, සමජාතීය නෙමෙයි එකක්. එකම ගෲප් එකකට කඩන්න බෑ. හාල් පිටි සීනි කියන එක එකම ගෲප් එකට කඩන්න බෑනේ. හරිද? හැබැයි කාණ්ඩ ක්‍රමය අනුගමනය කරන්න පුළුවන් සමජාතීය භාණ්ඩ විකුණනවා නම්. සමජාතීය භාණ්ඩ විකුණනම් අපිට කාණ්ඩ ක්‍රමය කරදා. උදාහරණයක් වශයෙන් අපි හිතමු එයා විකුණනවා හාල් විකුණනවා, එයා විකුණනවා සබන් විකුණනවා. හාල් විකුණුවාම හාල් වර්ග ගොඩක් තියෙනවා. එක ගෲප් එකකට ගත හැකි. සබන් කිව්වම සබන් වර්ග ගොඩක් තියෙනවා. තව ගෲප් එකකට ගත හැකි. හරිද? අන්න එහෙම සමජාතීය භාණ්ඩ තියෙන තැනක අපිට ගෲපින් මෙතඩ් එක පාවිච්චි කරත හැකි. හරිද? එකිනෙකට වෙනස් භාණ්ඩ විකුණන තැනක අපිට අයිටම් ක්‍රමය භාවිතා කරන්න පුළුවන්. හරිද? මොකටද මේ ක්‍රම දෙක භාවිතා කරන්නේ? පිරිවැය හෝ සුද්ධ උපලබ්ධියගෙන් වඩා අඩු වගේ තෝරා ගැනීම සඳහා. තේරෙනවද? පිරිවැය හෝ සුද්ධ උපලබ්ධියගෙන් වඩා අඩු වගේ තෝරා ගැනීම සඳහා. හරි. නෝට් එක බලලා පොඩ්ඩක් ඉස්සරහින් ලියා ගන්නත් ඕන. අගතොගේ තීරණය කළ හැකි ක්‍රම අයිටම් ක්‍රමය, කාණ්ඩ ක්‍රමය. මෙතන දකුණු පැත්තෙන් ඉදිරි ටිකක් තියෙනව නේද? අයිටම් මෙතඩ්, ගෲපින් මෙතඩ් කියන එක දැන් ඉස්සරහින් ලියා ගන්න. සෑම විටම අගතොගයක වටිනාකම විය යුත්තේ
සෑම විටම අගතොගයක වටිනාකම නැත්නම් අගේ විය යුත්තේ පිරිවැය හෝ සුද්ධෝපලබ්ධයගෙන් වඩා අඩු වගයයි. පිරිවැය හෝ සුද්ධෝපලබ්ධයගෙන් වඩා අඩු වගයයි. ඒ සඳහා තෝරාගත හැකි විකල්ප ක්‍රම දෙකකි. එනම් මෛත්‍රම් ක්‍රමය සහ කාණ්ඩ ක්‍රමය. එනම් මෛත්‍රම් ක්‍රමය හා කාණ්ඩ ක්‍රමය. හරි. ඊළඟ ළමයි තියෙන අගතෝ ගිනුම්ගත කිරීමේ දිස්ත්‍රාණ දිහා බලන්නේ නැතුව අභ්‍යාසංක දෙක දිහා බලන්න. අභ්‍යාසංක දෙක. එකිනෙකට අසමාන අමුද්‍රව්‍ය තොග ආයිතම් 5ක් පිළිබඳ පහත් තොරතුරු 2019 වසරට අදාළයිලෝ. එකිනෙකට අසමාන අමුද්‍රව්‍ය තොගනේ තියෙන යටින් හයිලයිට් කරලා තියාගන්න. අසමාන අමුද්‍රව්‍ය තොග වර්ග 5ක් තියෙනවා. අයිතමේ Aට වඩා B වෙනස්, Bට වඩා C වෙනස්, Cට වඩා D වෙනස්, Dට වඩා E වෙනස්. පිරිවැය සුද්ධ උපලබ්ධයගේ දීලා තියෙනවා. රුපියල් වලින්. අගතෝගේ වටිනාකම සොයන්නේ. ගිණුම්ගත කිරීමේ දිස්ත්‍රාණ ලියන්නේ. ඔයා තෝරගන්න ඕන අයිටම් ක්‍රමයේද කාණ්ඩ ක්‍රමයේද? මොකක්ද අගතෝගේ ගන්න ඕන? පිරිවැය හෝ සුද්ධ උපලබ්ධයගෙන් අඩු වගේ. ඒ අඩු වගේට ගන්න පුළුවන් ක්‍රම දෙකයි අයිටම් ක්‍රමය කාණ්ඩ ක්‍රමය. මේ ගානේ ඔයා හදන්න ඕන මොන ක්‍රමයකටද? අනිවාර්යෙන් අයිටම් ක්‍රමයට. හේතුව හයිලයිට් කරපු වචනේ මොකද්ද? එකිනෙකට අසමාන තොග අයිටම් තියෙන්නේ. එහෙනම් මොකක්ද ක්‍රමය? අයිටම් ක්‍රමයට හදන්නම ඕන. එහෙනම් ඉස්සෙල්ලාම අගතොගේ වටිනාකම ගනිමු. දාන අභ්‍යාසංක 2. මෙන්න අග තොගයේ වටිනාකම. අයිටම් ක්‍රමය ඒ ගන්න වඩා අඩු වගේත් එක්ක 4800ත් එක්ක ඒ ගන්න වෙනම. B ගන්න වඩා අඩු වටිනාකම 2000ත් එක්ක. ලේසි අමාරු වැඩක් නෙමෙයි. C ගන්න 1700ත් එක්ක. D ගන්න 1500ත් එක්ක. E ගන්න 4500ත් එක්ක. මේ තියෙන අගතොගේ වටිනාකම. අයිටමෙන් අයිටමේ ගත්තා. A B C D E කියන ඒවා ගෲප් එකක් වශයෙන් ගත්තේ නෑ. අයිටමෙන් අයිටමේ ගත්තා. මම අරගෙන හරිද කියලා බලවපන්. A වල 4800 අඩුයි, B වල 2000 අඩුයි, C වල 1700 අඩුයි, D වල 1500 අඩුයි, E වල 4500 අඩුයි. හරි. දාහතරදාස් 500යි. හරි. ගිණුම්ගත කිරීමේ දික්සටහන ලියන්න ඉස්සෙල්ලා ඔයාලට මම පොඩි තීර එකක් කියලා දෙන්න ඕනේ. නැත්නම් ඔයා මේක තීර එක වරද්දගෙන ඉගෙන ගත්තොත් ඔයාට දිගටම වරදිනවා. මේ තොග පහේ පිරිවැය එකතුව කීයද බලන්න. ටියුට් එකෙන් පිරිවැය පහේ එකතුව ගන්න. 4800 ධන 2200 ධන 1700 ධන 1500 ධන 6000 ඔය පිරිවැය පහේ එකතුව. මට ආව 16200යි.
හයි හරිද බලන්න 4800 2200 1700 1500 6000 හරි ළමයි දන්නවද මේ අගතොගිය ගිණුම් ගත කරනකොට මුලින්ම කරන්නේ පළමුවෙන්ම කරන්නේ පිරිවැය ගිණුම් ගත කරනෝ මෙන්න මේ ගිණුම් දෙක හරහා පස්සේ අද ගන්න මම බලා ගන්න මම කියන දේ හොඳට තේරුම් ගන්න ඉස්සෙල්ලම ගිණුම් ගත කරනකොට අගතොග ගිණුමයි අමුද්‍රව්‍ය අගතොගේ නිසා නිෂ්පාදන ගිණුමයි ඊළඟ පාඩම අපි නිෂ්පාදන ගිණුම් පාඩම කතා කරනවා. එතකොට නිෂ්පාදන ගිණුම ගිණුමක් විදිහට මේ ලේඛනයක් විදිහට හදනවා. නමුත් පීර් එක පෙන්වන්න ඔයාලට මම ගිණුමක් විදිහට ඇඳා. දෙවෙනි ටියුට් එකේ පළවෙනි පාඩම නිෂ්පාදන ගිණුම. ඊළඟ වීඩියෝ එකකින් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නිෂ්පාදන ගිණුම. මම දන්න විදිහට දෙවෙනි ටියුට් එක ගාල්ලේ පන්තිය ළමයින්ට ලැබිලා තියෙනවා. මාත්‍ර පන්තිය ළමයින්ට ලැබිලා නැහැ. ඒ මොනෝතින් මාත්‍ර පන්තිය ළමයින්ට අපි PDF එකක් වශයෙන් නේද ටියුට් එක දානවා. එතකොට ඒගොල්ලොන්ට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඒ අදාළ කොටස. හරිද? මාතර පන්තියට තමයි ලැබෙන්නේ නැත්te ගාල්ල පන්තියට අන්තිම දවසේ දීලා තියෙනවා. මාතර පන්තියට දෙන්න මොකක් හරි මිස්ටේක් එකක් වෙලා අපි අර එදා පන්තිය වෙලා සින්න අතර ගොඩ නිසා හදිසියට දෙන්න අමතක වෙලා. හරිද? එහෙම නැති වුණොත් අපිට ටියුට් එක ලබා දෙන්න පුළුවන් වෙනත් විකල්ප ක්‍රමයක් ඔයගොල්ලන්ට එක බලමු ඉස්සරහට සැලසුමක් හදලා ගන්න පුළුවන් වුණොත් ලැබලා දෙනවා. හරිද? අපි ඉස්සෙල්ලම අගතොගයක් ගිණුම් ගත කරනකොට අගතොග ගිණුම අනිවාර්යෙන්ම ඕන. මෙන්න මේ යන ගිණුම වෙනස් වෙනවා තොග වර්ගය අනුව. තොග වර්ගය අමුද්‍රව්‍ය වුණොත් නිෂ්පාදන ගිණුමට. තොග වර්ගය නොනිමි වුණොත් නිෂ්පාදන ගිණුමට. හැබැයි තොග වර්ගය නිමි භාණ්ඩ වුණොත් වෙළඳ ගිණුමටයි යන්නේ. ටියුට් එක තේරුණාද? තොග වර්ගයේ අමුද්‍රව්‍ය නම් තොග වර්ගයේ නොනිමි ද්‍රව්‍ය නම් ඒක ගමන් කරන්නේ නිෂ්පාදන ගිණුමට. තොග වර්ගයේ නිමි ද්‍රව්‍ය වුණොත් ඒක ගමන් කරන්නේ වෙළඳ ගිණුමකට. ඇඩ්වාන්ස් ලෙවලින් ආපු ළමයින්ට කියපු ගමන් තේරෙනවා මේකටක් ගාලා. හරිද? එතකොට මේ ගානේ අපි ඉන්නේ අමුද්‍රව්‍ය බලනේ. ඒ නිසා මේක ගමන් කරන්නේ කොහෙද? නිෂ්පාදන ගිණුමට. හරිද? ඉස්සෙල්ලම අපි කරන්නේ ළමයි අගතොගවල පිරිවැය අර ගන්නවා. කීයද අගතොගවල පිරිවැය? 16200. ඒක අගතොග ගිණුමට හර කරලා නිෂ්පාදන ගිණුමට බැර කරනවා. මේකේ ලියනවා නිෂ්පාදන ගිණුම මේකේ අගතොග. ඔන්න මුලින්ම කරන වැඩේ. අගතොග ගිණුමට හර කළා නිෂ්පාදන ගිණුමට බැර කරන ඉස්සෙල්ලා මොකද්ද? පිරිවැය. හැබැයි දැන් ටික ඉස්සෙල්ලා කිව්ව නේද මේ අගතොග ගිණුමේ තියෙන්න පුළුවන් මෙන්න මේ අගය කියලා. මේ උඩින් හදලා තියෙන අගතොගේ වටිනාකම 14500යි කියලා කිව්ව නේද? අන්න එහෙනම් මෙන්න මේ ගිණුමේ තියෙන 16200යි 14500යි අතර වෙනසක් බිහි වෙනවා. 700යි 1700යි. මෙන්න මේක කාලච්ඡේදයේ වියදමක් ලෙස හඳුනාගෙන කවුන්ටිං කරනවා. හරිද? අගතොගේ වටිනාකම ගන්න මේ කිව්වේ 14500. නමුත් දැන් ගිණුම් ගත කරලා තියෙන කීයද? 16200. එතකොට මෙන්න මේ 16200යි 14500 අතර වෙනසක් ඇති වෙනවා. ඒ වෙනස 1700ක් වියදමක් ලෙස හඳුනාගෙන ගිණුම් ගත කරනවා. ඒ වියදමේ නම තමයි තොග කපා හැරීමේ ගිණුම. තොග කපා හැරීමේ ගිණුම කියලා වියදම් ගිණුමකට සටහන් කරනවා. කොහොමද සටහන් කරන්නේ? අගතොග ගිණුමට බැර කරනවා ඒ 1700 තොග කපා හැරීමේ ගිණුමට හර කරනවා. විරුද්ධ ගිණුමේ නම ලියනවා. තොග කපා හැරීම. මේකේ අගතොග. හරිද? අන්නේ 1700 මොකද කරන්නේ? අගතොග ගිණුම බැර කළා තොග කපා හැරීම ගිණුම හර කරනවා. ඒ නිසා අගතොගයක් ගිණුම් ගත කරනකොට ඩබල් එන්ට්‍රි දෙකක් පාස් කරන්න ඕන. එක තමයි අගතොග පිරිවැය අරගෙන අගතොග ගිණුම හර කළා නිෂ්පාදන ගිණුමට බැර කිරීම. දෙක තමයි
මෙන්න මෙතන ආපු අගයයි මෙතන ගිනිමේ තියෙන අගය අතර වෙනසක් ඇති වෙනවා. ඒකට අපි කියනවා තොග කපා හැරීම කියලා. ඒ තොග කපා හරින අගය අග තොග ගිනුමට බැර කළා. තොග කපා හැරීමේ ගිනුමට හර කරනවා. මම දැන් හදා ගන්න ඕක ඉස්සල්ලාම. ඔකේ අහන්නේ ඕකනේ මේ දිස්සටහන. මම ওই දිස්සටහන එන හැටි කියලා දෙන්න තමයි ඕක ලිව්වේ. ඊට පස්සේ මම කියන්නම් දිස්සටහන හැදෙන හැටි කොහොමද කියලා. ඉස්සල්ලාම පිරිවැය අගතොගේ පිරිවැය අගතොග ගිනුම හර කළා නිෂ්පාදන ගිනුමට බැරසටහන දාන්න 16200ට. නමුත් දැන් ඔයා තීර එකක් කියන ගත්තා අගතොග ගිනුමේ ඉන්න පුළුවන් 14500යි. මොකද පිරිවැය හෝ ශුද්ධ උපලබ්ධියගේ අඩු වගේ. නමුත් දාලා තියෙන්නේ 16200. ඒතකොට මේ දෙක අතර වෙනසක් ඇති වෙනවා 1700. හරි මම අඩු කළා. අන්න ඒක අගතොග ගිනුම බැර කළා තොග කපා හැරීමේ ගිනුම හර කරන්න. ගිනුම බැලන්ස් කරන්න එපා. ඔහම තියෙන්න හරි. හරි. හරිද? හරි. දැන් අපෙන් අහන්නේ අගතොගයේ ගිනුම් ගත කිරීමේ දිස්සට අහන්නේ. මෙන්න බලන්න මේ ගිනුම් වලින් ඔයා තේරුම් අරගන්න. දැන් අගතොග ගිනුමේ කීයක් තියෙන්නේ? අගතොග ගිනුමේ 16200ක් තියෙනවා. දැන් 1700ක් අයින් වෙලානේ. එතකොට කීයක් තියෙන්නේ? 14500යි. අගතොග ගිනුම හර වෙලා 14500යි. ඊළඟ තොග කපා හැරීමේ ගිනුමේ හර පැත්තේ 1700කුත් ඉන්නවා. තොග කපා හැරීම ගිනුමේ හර පැත්තේ 1700ක් ඉන්නවා. නිෂ්පාදන ගිනුමේ බැර පැත්තේ 16200ක් ඉන්නවා. නිෂ්පාදන ගිනුමේ බැර පැත්තේ 16000 මෙන්න අගතොගය ගිනුම් ගත කිරීමේ දිස්සටහන ඇව්වොත් ලියන විදිය. ඔක තමයි ගාන ඉල්ලන්නේ. ලියා ගන්න හරියට. එන්නේ අර ගිනුම් වලින් එන තොරතුරු අගතොග ගිනුම හර 14500යි. තොග කපා හැරීමේ ගිනුම හර 1700යි. නිෂ්පාදන ගිනුම බැර එක අන්නිලි භාණ්ඩ වුණා නම් වෙළඳ ගිනුම බැර 16200යි. තේරුණාද? හරි දැන් අර උඩ ඩබල් එන්ටි බැලුවා නම් හරි අගතොගයේ ගිනුම් ගත කිරීමේ දිස්සටහන මොකද්ද? අගතොග ගිනුමට හර කරනවා. තොග කපා හැරීමේ ගිනුම හර කරනවා. වෙළඳ හෝ නිෂ්පාදන ගිනුමට බැර කරනවා. මේකේ ප්‍රතිඵලය එන්නේ අර ගිනුම් වලින්. ප්‍රශ්නාංක 3. ගුණපාලගේ ව්‍යාපාරයේ අවසාන නිමිතොගවල ඇතුළත් නිමිතොග හයිලයිට් කරලා තියන නිමිතොග ඇතුළත් අයිටම් පිළිබඳ පහත් තොරතුරු ඉදිරිපත් කර ඇත. කාණ්ඩයකුත් තියෙනවා. PQ අයිටම් 5ක් තියෙනවා. A B C D E. භෞතික ප්‍රමාණය ඒකක ප්‍රමාණය භෞතිකව දැකපු S දෙකෙන් දැකපු. ඒකක ප්‍රමාණය පොත් අනුව දැකපු. පොතේ බුක් වැලියු එකේ. ඒකක පිරිවැය ඒකක ශුද්ධ උපලබ්ධිය ආගේ. තොගේ වටිනාකම පහත පද්ද ගණනය කර ගැළපීමට අදාළ දිස්සටහන් ලියන්න. අයිටම් ක්‍රමය කාණ්ඩ ක්‍රමය. ආයි කියවන්න ගානේ. ඉස්සෙල්ලම ඔය ඉල්ලන තොරතුරු වලට අමතරව අපි ඔය chart එක මේ විදිහට හදාගෙන දාපව්. හදමගෙත් එක කාණ්ඩය අයිටමය තොගේ පිරිවැය තොගේ ශුද්ධ උපලබ්ධිය ආදී අයිටමය
කාණ්ඩයේ අයිතමය තොගේ පිරිවැය තොගේ සුද්ධෝපලබ්ධයගේ කාණ්ඩය P වල තියෙන අයිටම් දෙකක් AB පල්ලයට රූලක් දෙකක් ඉඩ ඇරලා කාණ්ඩය Q අයිටම් 3යි C D E හරිද? හරි. තොගේ පිරිවැය ගන්න නම් ඒකකයක පිරිවැය වැඩි කරන්න. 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 මොන ස්ටොක් එකෙන්ද? භෞතිකද පොත් අණුවද? කවදාකවත් පොත් අණුව තොගේ වැරදි, භෞතික තොගේ හරි. පොතේ තොගේ වැරදි, භෞතික තොගේ හරි. තා කලාතුරකින් භෞතික තොගේ පොතේ තොගේ එක සමාන වුණොත් තමයි දෙකම හරි. ඒ නිසා හරියටම හරි තොගේ භෞතික තොගෙන් වැඩි කරන්න 1200න් 500න් 800න් 1000න් 900න් වැඩි කරාම එනෝ තොගේ පිරිවැය. පස්සේ වැඩි කරමු මේ තීරුවක් පුරවන්න. තොගේ සුද්ධෝපලබ්ධයගේ ඒකකයක සුද්ධෝපලබ්ධයගේ වැඩි කරන්න 6 වැඩි කරන්න 12 වැඩි කරන්න 12 වැඩි කරන්න 11 වැඩි කරන්න 19 වැඩි කරන්න භෞතික තොගෙන් ඔගොල්ලෝ රවට්ටන්න පොත් අණුව තොගේ භෞතික තොගේ දෙකම දෙනවා. පොත් අණුව තොගේ අතාරින්න එක ගන්න එපා. පොතේ තොගේ වැරදි. මොකද හොරෙක් ඇවිල්ලා ස්ටෝරුවේ මොන හරි තොගයක් හොරකම් කළොත් පොතේ නෑ භෞතිකව පොතේ ලියවිල නැතුණාට භෞතිකව තොගේ අඩු වෙලා ඉවරයි. හොරා පොතේ ලියාගෙන යන්නේ නැහැ නේ යනකොට. ඒ නිසා හරි තොගේ තියෙන්නේ භෞතික. එහෙනම් භෞතික ප්‍රමාණයෙන් වැඩි කරන්න. 1200න් 500න් 800න් 1000න් 900න් වැඩි කරාම එනවා මේ තීරු දෙකේ උත්තර. එහෙනම් වැඩි කර ගන්න. 6000යි 8000යි එතනත් 8000යි 12000යි 14යි 400යි පිරිවැය තීරුව. සුද්ධෝපලබ්ධයගේ තීරුව 7200යි 6000යි 9600යි 11000යි 17යි 100යි. ඔය ගාන හැදුවනේ මේ ගානට පදනම ගත්තා. අපෙන් අහන ප්‍රශ්නේ මොකද්ද? අයිටම් ක්‍රමයට තොග ගණනය කරලා ගිණුම්ගත කිරීමේ දිස්සටහන් ලියන්නේ. කාණ්ඩ ක්‍රමයට තොග ගණනය කරලා ගිණුම්ගත කිරීමේ දිස්සටහන ලියන්නේ. හරි. මෙන්න මුලින්ම අයිටම් ක්‍රමයට. අයිටම් ක්‍රමයට කාණ්ඩයේ වැදක් නැහැනේ. අයිටමේ බලන්න A වලින් අඩු වගේ ලියා ගන්න 6000. B වලින් අඩු වගේ 6000. C වලින් අඩු වගේ 8000. D වලින් අඩු වගේ 11000. E වලින් අඩු වගේ 14400. හතලිස් පහයි 400යි මුළු එකතුව. එතින් අයිටම් ක්‍රමයට අගතෝගේ ලේසිනේ. අර chart එක හදුවාම හරිය ලේසි. දැන් ගිණුම්ගත කිරීමේ දිස්සටහන ලියමු. ඩබල් එන්ට්‍රිය මතකනේ අගතොග ගිණුම හර
මේ දැන් ආපු වගේනේ 45යි 400 නේ අගතොක් ගිණුමට එන්නේ. තොග කපා හැරීමේ ගිණුම හර. ඒ කියන ගාන තාම කියන්න බෑ. මම තියාගත්තා. ඊට පස්සේ නිමි භාණ්ඩ නිසා වෙළඳ ගිණුමට බැර. මෙන්න වෙළඳ ගිණුමට යන මේ කිව්වේ පිරිවැය එකතුව. මතකද ඉස්සලා ගානේ ගිණුම් හදනකොට පිරිවැය එකතුව. එහෙනම් මෙන්න මේ පිරිවැය පහේ එකතුව කීයද? මේ පිරිවැය පහේ එකතුව තමයි වෙළඳ ගිණුමට ගෙන යන්නේ. ඉස්සලා ගාන ගිණුම් නැදුව මතකද? හතලිස් 8යි 400යි. නිෂ්පාදන ගිණුමට හෝ වෙළඳ ගිණුමට ගෙනියන්නේ පිරිවැය හැමතිස්සෙම 48යි 400යි. අන්න දැන් අපිට පුළුවන් මෙතන 45යි 400යි මෙතන 48යි 400 අතර වෙනස 3000ක් තියෙනවා. ඒක තමයි තොග කපා හැරීමට ගෙනියන්නේ. ඊළඟ දෙක කාණ්ඩ ක්‍රමය. කාණ්ඩ ක්‍රමය හදන්න නම් ඉස්සෙල්ලම ආයි මේ උඩ හදපු chart එකට යන්න. මේ chart එකේ P කාණ්ඩේ පිරිවැය එකතු කරන්න. මම උලක් ඉඳ තියන්න කිව්වේ මේකට. පිරිවැය 14000යි. සිද්ධෝපලබ්ධයගේ 13යි 200යි. P කාණ්ඩේ Q කාණ්ඩයත් එකතු කරන්න. තිස් 4යි 400යි. තිස් 7යි 700. අන ගෲපින් මෙතඩ් එක හදන්න නම් ගෲප් එකේ එකතු ඕන. ගෲපින් මෙතඩ් එක හදන්න නම් ගෲප් එකේ එකතු ඕන. දැන් මෙතන හදනවා. P group එක Q group එකෙන් අඩු වගයන් ගන්න. P group එකේ අඩු වගය 13යි 200. Q group එකේ අඩු වගය 34යි 400. මෙන්න කාණ්ඩ ක්‍රමයට අගතොගය 600යි 7යි 4යි. අරාගියට වඩා මෙයාගේ වෙනස් මෙතඩ් එකක් නේ. 47යි 600යි. ඔන්න කාණ්ඩ ක්‍රමයට ආවනම් උත්තරය. එකක් ගිණුම් ගත කිරීමේ දිස්සටහන ලියමු. අග තොග ගිණුම හර මේ අගේනේ 47යි 600යි. තොග කපා හැරීමේ ගිණුම හර තාම දන්නේ මේ තොග කපා හැරීමේ ගිණුම ලාභ ගිණුමට යන නිසා පේපරයේ සමාලාට ලාභ කියලා තියෙන්න පුළුවන්. ලාභ ගිණුම හර කියලා PNL කියලා තියෙන්නත් පුළුවන්. ඒත් හරියි. වෙළඳ ගිණුම බැර නිනිබාන් නිසා වෙළඳ ගිණුමට. වෙළඳ ගිණුමට යන්නේ අනිවාර්යෙන් පිරිවැය. පිරිවැය වෙනස් වෙන්නේ නැහැ නේ 47යි 400යි. පිරිවැය වෙනසක් වෙන්නේ නැහැ. අන්න. දැන් මෙතන දාපු ගානයි මෙතන දාපු ගානයි අතර වෙනසක් වෙනවා. ඒක තමයි තොක් කපා හැරීමට යන්නේ. අටසීයයි.
අන්තිම පොඩ්ඩයි අවසාන කොටස. තොග හානි හා රක්ෂණ වන්දි ආවරණ ගැලපුම කියලා එකකුත් තියෙනවා. ඕකේ මාත්‍රේ. අග තොග ගැලපීමක් කරනකොට තොග හානි වෙනවා. තොගයක් හානි වෙනවා. ඉස්සෙල්ලම කරන්න ඕන තොගයක් හානි වුණාම ඒකේ පිරිවැය අරගන්න. ඒ පිරිවැය හානි තොග ගිනුම හර කළා. ගැනුම් ගිනුමට බැර කරගන්න. අමුද්‍රව්‍ය වුණොත් අමුද්‍රව්‍ය ගැනුම් ගිනුමට, නිමි භාණ්ඩ වුණොත් නිමි භාණ්ඩ ගැනුම් ගිනුමට බැර කරගන්න. ඉස්සෙල්ම කරනවා හානි වෙච්ච තොගයක් හානි තොග ගිනුම හර කළා ගැනුම් ගිනුම බැර කරගන්න. ඊළඟ මේක ඉන්ෂුරන්ස් කරලා තියෙනවා නම් ඉන්ෂුරන්ස් එකෙන් ලැබෙන රක්ෂණ වන්දිය කවුන්ටිං කරන්න. ලැබිය යුතු රක්ෂණ වන්දියක් තියෙනවා නම් ඒක කවුන්ටිං කරන්න. ලැබිය යුතු රක්ෂණ වන්දි ගිනුම හර කළා. හානි තොග ගිනුමට බැර කරගන්න. ඊට පස්සේ මේ හානි තොග ගිනුමේ හරයි බැරයි වුණාට පස්සේ මෙතන හරයි මෙතන බැරයි වුණාට පස්සේ ඒකේ වෙනසක් ඇති වෙයි. ඒක තමයි හානි තොගේ අලාභය. ඒ හානි තොගේ අලාභය හඳුනගන්න. හානි තොග අලාභය හඳුනගන්න. අලාභය PNL එකට හර කළා. හානි තොග ගිනුමට බැර කරන්න. ඔන්න තොගයක් හානි වුණොත් එකවුන්ටිං කරගන්න හැටි. හානි තොගේ පිරිවැය ගානේ දේවි හානි තොග ගිනුම හර කළා ගැනුම් ගිනුම බැර කරගන්න. ඒකට ඉන්ෂුරන්ස් තියෙනවා නම් ලැබිය යුතු රක්ෂණ වන්දි හර කළා හානි තොග ගිනුම බැර කරගන්න. ඉන්ෂුරන්ස් එකේ වෙලම සල්ලි හම්බුනා නම් මුදල් හර කරන්න. ලැබිය යුතු රක්ෂණ වන්දි හර කරන්නේ අනාගතයේ ලැබෙන නිසා. මේ ගිනුම් සටහන් දෙක අතර වෙනසක් ඇති වුණොත් ඒක PNL එකට හර කළා හානි තොග ගිනුමට බැර කරගන්න. බලන්න. තොග හානි රක්ෂණ වන්දි ආවරණ ගැලපුම. ව්‍යාපාරයේ විකිණීමට ඇති තොග යම් හේතුවක් මත විනාශ විය හැක. උදාහරණ වශයෙන් ගිනි මගින් විනාශ වීම. ගැලපුමට අදාළ දිස්සටහන්. විනාශ වූ භාණ්ඩ තොගේ පිරිවැය හානි තොග ගිනුම හර ගැනුම් ගිනුම බැර වෙලද ගිනුම බැර කියන එක පොඩ්ඩක් අමතක කරලා තියන්නකෝ. ලැබෙන රක්ෂණ වන්දි මුදල ලැබිය යුතු රක්ෂණ වන්දි හෝ සල්ලි ලැබුණ නම් මුදල් හර හානි තොග ගිනුම බැර. අලාභය ලියා හැරීම ලාභ ගිනුම හර හානි තොග ගිනුම බැර. පොඩි අභ්‍යාස දෙකක් තියෙනවා. පිරිවැය 30000ක තොගයක් සම්පූර්ණයෙන් ගින්නකින් හානි වුණා. මෙම තොග රක්ෂණය කර නොමැත. ගිනුම්ගත කිරීමේ දිස්සටහන් ලියන්න. පිරිවැය 30000ක තොගයක් සම්පූර්ණයෙන් හානි වුණා. ඉන්ෂුරන්ස් එකක් නැහැ. ගිනුම්ගත කිරීමේ දිස්සටහන් ලියන්න. දිස්සටහන් දෙකයි. එතකොට ඉන්ෂුරන්ස් එකක් නැත්නම් දිස්සටහන් දෙකයි. දාන අභ්‍යාස අංකය 1 එකේ පළවෙනි දිස්සටහන මාතෘකාව හානි තොගේ පිරිවැය. ඩබල් එන්ටිය හානි තොග ගිනුම හර හානි තොග ගිනුම කිව්වත් තොග හානි ගිනුම කිව්වත් දෙකම එකයි. ඒ ලෙවල් එකේ හම්බෙලා තියෙන තොග හානි ගිනුම කියලාත් දන්නේ නැහැ. නැත්තම් පටලවා ගනි. 30000යි ගැනුම් ගිනුම බැර 30000යි. ඉන්ෂුරන්ස් නැහැ. එහෙනම් කෙලින්ම අලාභය ලියා හැරීම 30000ම අලාභයි. 30000ම අලාභයි ලියා හරින්න. PNL එකට හර ලාභ හර හානි තොග ගිනුම බැර. අභ්‍යාස අංකය 2 ඉන්ෂුරන්ස් තියෙන ගාණක් බලන්න.
පිරිවැය 1,20,000ක තොගයක් හානි වූ අතර ඒ සඳහා රක්ෂණ මණ්ඩලය ලෙස 80,000ක ආවරණයක් ලබා දෙන බවට රක්ෂණ දෙපාර්තමේන්තුව තහවුරු කර ඇත. ගැළපුම ගිණුම්ගත කිරීමේ දිස්ත්‍රහන් ලියන්නේ. ඉන්ෂුරන්ස් තියෙනනේ නම් දිස්ත්‍රහන් 3යි. හානි තොගේ පිරිවැය හානි තොගේ පිරිවැය 1,20,000යි. ඩබල් එන්ට්‍රි ලියන්නේ. හානි තොග ගිණුම හර 1,20,000යි. ගැනුම් ගිණුම බැර 1,20,000. ඊළඟ ඉන්ෂුරන්ස් එකට කෝල් කරාම ඉන්ෂුරන්ස් එකෙන් කියන 80000ක් නම් දෙන්නම්. එහෙනම් ලැබිය යුතු රක්ෂණ වන්දි තහවුරු කළ රක්ෂණ වන්දි තහවුරු කළ රක්ෂණ වන්දි තහවුරු කළ රක්ෂණ වන්දිය 80000යි. ලැබිය යුතු තාම ලැබිලා නැති නිසා ලැබිය යුතු රක්ෂණ වන්දි ගිණුම හර ලැබිය යුතු රක්ෂණ වන්දි ගිණුම හර හානි තොග ගිණුම බැර 80000යි. ලැබිය යුතු රක්ෂණ වන්දි ගිණුම හර හානි තොග ගිණුම බැර. අලාභයිනේ 120ට 80නේ හම්බෙන්නේ. එහෙනම් අලාභය ලියා හැරීම. ලාභ ගිණුම හර 40000ක් අලාභ 120න් 80ක ලැබෙන්නේ. හානි තොග ගිණුම බැර පාඩම් කරන්න ඕන. මොකද MCQ නිසා ඩබල් එන්ට්‍රි අහලා හරි ආන්සර් එක තෝරන්න තිබුණොත් අපි දුමු දැන් හදපු ගානේ ඔය ඩබල් එන්ට්‍රි තුනෙන් එකක්වත් නැහැ උත්තර පත්‍රයේ. එතකොට තියෙන්න පුළුවන් මෙන්න මේ උත්තරේ තියෙන්න පුළුවන්. මේ ඩබල් එන්ට්‍රි තුනම කපල කොටලා දාලා එක ඩබල් එන්ට්‍රියක් හත්තා මේ බලන්න. මේකේ හානි තොග ගිණුම හර කියන එක කැපුවා. මේකෙත් හානි තොග ගිණුම බැර කියන එක කැපුවා. මේකෙත් හානි තොග බැර කියන එක කැපුවා. දැන් ඉතුරු වෙච්ච ඉලක්කම් තුන දාලා ඩබල් එන්ට්‍රියක් ලියත යන්නේ රතු පෑනේ. ලියමු. මෙතන බැර, මෙතන හර, මෙතන හර. හර දෙකයි. එන ඉස්සෙල්ලා ලියමු. ලැබිය යුතු රක්ෂණ වන්දි ගිණුම හර 40000යි. 80000යි නේ. ලැබිය යුතු රක්ෂණ වන්දි හර 80000යි. ලාභ ගිණුම හර 40000යි. ගැනුම් ගිණුම බැර. මෙන්න මේ ඩබල් එන්ට්‍රි වෙන්න නැති ආන්සර් එක ඇති. මේ හරිනේ ඩබල් එන්ට්‍රි තුනම එකතු කළා තනි ඩබල් එන්ට්‍රියක් හදලා තියෙනවා. ඒතකොට හානි තොග ගිණුම නැති වෙලා යනවා. ඔය ආන්සර් එක ඇති අනිවාර්යෙන්. ඔය සමහර ගැළපිළිවෙලට ඩබල් එන්ට්‍රි අපි කිහිපයක් ලියනවා. හරිද? ඒ ලියන වෙලාවේදී ඒ ටික ඔක්කොම එකට එකතු කරලා තනි ඩබල් එන්ට්‍රියක් ලියන්න පුළුවන් නම් ඒක තමයි ආන්සර් එකේ ඇත්තේ. ඒක හිතන්න ඕන විභාග ශාලාවේදී. හරි.